මිනිස්සු විනෝදයෙන් ගොඩක් දේවල් කරනවා. ඇවිදින එකත් ඒ වගේම විනෝද වෙන්න කරන වැඩක්. පිදුරංගල කියන්නේ ලොකු ගලක්. ඉන්නවා කොල්ල 3 දෙනෙක්. යන්න තියෙනවා ලොකු ගමනක්. අපි යමු පිදුරංගලට. දේශීය සංචාරකයන් වගේම විදේශීය සංචාරකයන් ගොඩක් කැමැත්තෙන් යන තැනක් තමයි පිදුරංගල කියන්නේ. පේනවනේ මාත් එක්කත් ඉන්නවා මෙතන විදේශික සංචාරකයෝ දෙන්නේ. තව ගොඩක් අය පහලත් ඉන්නවා ගොඩක් අය උඩටත් යනවා. වැඩි වෙලා කතා කරගෙන ඉන්න බෑ. ඉක්කනටම ඉර බැහැගෙන යන වෙලාව තමයි අපි යනවා උඩට. වීඩියෝ එක බලන් ඉන්න තරම් මේ තැනට එන එක නම් පහසු නෑ. කැමරාවක් කරන් උඩට එන එක ඊටත් වැඩිය පහසු නෑ. පේනවනේ ලංකාවේ විදේශිකයෝයි කට්ටිය පොදුවේ බොහොම අමාරුවෙන් තමයි උඩට එන්නේ. ගල්ලස්ස රිංගලා ඒ වගේම බඩ ගාගෙන තමයි එන්න වෙලා තියෙන්නේ. අපි උඩට නැංගා විතරක් නෙමෙයි පහලින් එන අයට උදව් කරන්නත් ඕන. ලේසි නෑ. අපිට පිටිපස්සෙන් තියෙන දර්ශනය තවත් ලස්සනයි. අපි හැරෙමු සීගිරිය පැත්තට. පිදුරංගලට ආවට වැඩක් නැහැ. වහින වෙලාව උඩට ආවේ නැත්තම්. හොඳ සීතලක් තියෙනවා. නියම අත්දැකීමක්. මේ තමයි නියම පිදුරංගල. පිදුරංගලට ආපු ගමනේ පිදුරංගල ගල මුදුනේ අපි පැය 2ක වගේ කාලයක් ගත කරා. ඊට පස්සේ හොඳටම තෙමුණා. දැන් ආපහු මේ හුළඟට සාමාන්‍ය තත්ත්වෙන් වෙලිලා තියෙන්නේ. මීදුමත් එක්ක මේ අපිට පරිසරය සම්පූර්ණයෙන්ම අපිට වැහුණා. හැබැයි දැන් ආපහු මීදුම තත්ත්වෙ පහ වෙලා තියෙනවා. සීගිරිය අපිට පිටිපස්සෙන් තියෙනවා. ඉතාමත්ම හොඳ දර්ශනයක් මේ වෙලාවේ සීගිරියේ අපිට මෙතන ඉඳන් බලන්න පුළුවන්. විදේශිකයෝ ගොඩක් මේ වෙනකොටත් ආපහු වැසෙන් පස්සේ ගල මුදුනට එන ගමන් සහ ඇවිල්ලා තිනවා. ඉතින් අපි සූදානම් මේ මෙතනට ආපු කට්ටියත් එක්ක පොඩ්ඩක් කතා කරමු. මේ වෙලාවේ අපිට අපේ යාළුවෙක් හම්බුණා මේ පිදුරංගල ගල උඩදී. අපි ඇත්ත එක කතා කරමු මොන විදිහේ අත්දැකීමක්ද ශ්‍රී ලංකාවට ආවට පස්සේ එයාට ලැබුණේ. How about Sri Lanka and your experience here? So far it's really good. It's a beautiful country with a lot of nice nature. Yesterday we arrived, so cannot say why it's country yet, but I'm curious what to see. And well, today we are for Lions Rock. Really nice, really beautiful, and all the people are very nice. Food is great. So far, yeah, really nice. Really nice people. Everybody wants to help you and
කියන්නේ ශ්‍රී ලංකාව කියන්නේ ගොඩක් ලස්සන රටක්. ශ්‍රී ලංකාවට ආපු ගැන ගොඩක් සතුටුයි. ඒ වගේම ශ්‍රී ලංකාවේ ආහාරවලට ගොඩක්ම කැමතියි කියලා තමයි ඒ කිව්වේ. අපේ පිදුරංගල ගමනේ අන්තිම හරියට තමයි අපි මේ විදිහට ඇවිල්ලා ඉන්නේ. අපි යන අතරමඟ අපිට කන්න හම් වෙන රසම රොටි දින කඩේ ගාව තමයි මේ විදිහට නතර කරේ. මොනක් කාලා නැහැ තාම. හැබැයි අපේ දුලාජ් අපේ යාළුවා කාලා තියෙනවා. එයා තමයි අපිට කිව්වේ මේ ගැන. ඉතින් අපි මෙතනින් අපේ ගමන නතර කරනවා. අපිත් එක්ක එකතු වෙන හැමෝටම බොහොම ස්තුතියි. අපේ WeGo ලංකා YouTube channel එක subscribe කරන්න පුළුවන්. ඒ වගේම share කරන්න මේ වීඩියෝ එක, like කරන්න අනිවාර්යයෙන් මේ වීඩියෝ එකට. අපි තවත් මේ වගේ ලස්සන ගොඩක් එක්ක කලගාවට එන්න බලාගෙන ඉන්නවා. එහෙනම් ගිහින් එන්න සුබ දවසක් හැමෝටම.